Hi everyone. අද මගේ පාඩමෙන් මම ඔයගලන්ට ගේන්න බලාපොරොත්තු වෙන්නේ ඊ타ත්ම වටින වචන කීපයක්. මේවා අපිට එදිනෙදා ජීවිතයේදී ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා අපි කතා කරනකොට. මේ වචන මේවා ප්‍රොනවුන්ස් කරන විදිහ එකයි ප්‍රොනන්සියේෂන් එක එකයි. හැබැයි මේවට ඩිෆරන්ට් මීනින්ග්ස් තමයි තියෙන්නේ. අපි බලමු ප්‍රොනවුන්ස් කරන විදිහ එකම විදිහට ප්‍රොනවුන්ස් කරන්නේ හැබැයි ඒවායේ අර්ථ වෙනස්. අපි මුලින්ම උදාහරණයක් අරගමු. here කියන වචනේ her here කියන්නේ සාමාන්‍ය ඇහෙනවා කියන එක. අහනවා ඇහෙනවා කියන එක. එතකොට අපි බලමු can you hear me? ඔයාට මාව ඇහෙනවද කියලා අහන්න පුළුවන්. her here කියන්නේ ඇහෙනවා කියන එක. can you hear me? අනිත් here කියන එක here. මොකක්ද here කියන්නේ? මෙතන ළඟ කියන එකයි. එතකොට අපි ඒකෙන් බලමු උදාහරණයක්. his house is far from here. එයාගේ ගෙදර මෙහි ඉඳලා ඈත තියෙන්නේ. එයාගේ ගෙදර මෙහි ඉඳලා ඈත තියෙන්නේ. එතකොට තව විදිහකට අපිට here කියන එක යොදන්න පුළුවන්. I am here to help you. මම මෙහි ඔයාට help කරන්න ඉන්නේ. මම ඔයාට help කරන්න මේ ඉන්නේ කියන එක අපිට I am here to help you කියලා කියන්න පුළුවන්. එතකොට ඒවයි තියෙන දැන් here කියන මේ වචන දෙක වුණාම pronounce කරන විදිහ pronunciation එක එකයි. හැබැයි spellings වෙනස්. ඒක ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න සහ මේව හොඳට ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඊළඟ අපි බලමු ඊළඟ එකට යන්න. break කියන එක අපි ඊට පස්සේ බලමු. break කියන්නේ break. break කියන්නේ මොකද්ද? කඩනවා බිඳිනවා කියන අර්ථය තමයි එන්නේ. අනිත් එක break කියන්නේ break. ඒ break කියන්නේ අපි වාහනයක තියෙන අපි ඉක්මනටම හදිසියට වාහනේ නවත්ත ගන්න ඕන නම් අපි බ්‍රේක් ගන්නවා. අන්න ඒක තමයි බ්‍රේක් කියන්නේ. අපි බලමු ඉස්සෙල්ලාම break බ්‍රේක් වලින් කොහොමද වාක්‍යයක් හදන්නේ කියලා. she breaks the glass. ඇය වීදුරුව බිඳිනවා. she breaks the glass. අපි තව විදිහකට ගත්තොත් බ්‍රේක් කියන්න පුළුවන් අපිට පොඩි විවේකයක් කියන එකට. විවේකයක්. I worked hard. I am taking a break now. මම ගොඩක් මහන්සි වෙලා වැඩ කරා. I worked hard. I am taking a break now. අපිට එහෙම කියන්න පුළුවන්. එතකොට තව බ්‍රේක් එක මොකද්ද මං කිව්ව එක? වාහනේ තියෙන බ්‍රේක් එක. අපි ඒකට වාක්‍යයක් හදමු. Take your foot off the brake. ඔයාගේ කකුල බ්‍රේක් එකෙන් අහකට ගන්න. Take your foot off the brake කියලා අහන්න පුළුවන්. ඊට පස්සේ අපි තවත් විදිහකට අහන්න පුළුවන්. තව වාක්‍යයක් මම ඔයගලන්ට කියන්න. I had to brake suddenly at the pedestrian crossing. I had to brake suddenly at the pedestrian crossing. Pedestrian crossing කියන්නේ මගින් හුවමාරු තියෙන මගින් හුවමාරු වන ස්ථානය. එතනට කියන්නේ pedestrian crossing කියලා. එතකොට මේකේ කියන්නේ I had to brake suddenly at the pedestrian crossing. Pedestrian crossing එකේදී මට ඉක්මනටම බ්‍රේක් එක ගහන්න වුණා කියන එක. එතකොට ඒකෙත් වෙනස බලා ගන්න. BREAK බ්‍රේක් කියන එකයි BRAKE බ්‍රේක් කියන එකේ වෙනස සහ ඒකට අදාළ වාක්‍ය යෙදුම් යෙදෙන අපි බලමු ඊට පස්සේ right කියන එක. එතකොට right කියන එකට තේරුම් meanings ගොඩාක් තියෙනවා. අපි දැන් එකක් දෙකක් අරගෙන බලමු. right කියන්නේ හරි කියන එක. right. තව එකක් කියන්න පුළුවන් හරියටම කියන එක. හරියටම කියන ඒවායින් යෙදුම් ගොඩාක් අපිට වාක්‍යයෙන් හදන්න පුළුවන්. මම දැනට වාක්‍ය දෙකක් ඔයගලන්ට කියන්නම්. එක හරි කියන එකට you better do it at the right time. ඔයා ඒක හරි වෙලාවෙදි කරන්න. right time හරි වෙලාවෙදි කියන්න පුළුවන් අපිට right. අනිත් එක කියන්න පුළුවන් හරියටම කියන එකෙන් අදහස් වෙනවා මේක. The chair is kept right under the fan. දැන් පුටුව තියලා තියෙන හරියටම fan එක යටින්. The chair is kept right under the fan. ඊට පස්සේ තව වචන right වලින් තියෙනවා. I'll be right back. ඒ වගේ වචන තියෙනවා. එතකොට මේ ඔක්කොම වචන මට මෙතන වාක්‍ය මට මෙතන දාන්න බෑ. ඔයගොල්ලන් මේකෙන් සාමාන්‍ය දල අදහස තේරුම අරගන්න. ඊට පස්සේ මේ වාක්‍ය හසුරුවන විදිහ බලා ගන්න. ඊට පස්සේ ගොඩක් ලේසි වෙනවා. ඊළඟට තියෙන අපිට WRITE right කියන එක. ඒක WRIT right කියන්නේ අපි ලියනවා කියන එක. The children write essays in the classroom. The children write essays in the classroom. අපිට මේ විදිහට වෙනස්. අනිත් එක බලමු fair කියන එක. FAIR fair. අනිත් එක FARE fair දෙකක් තියෙනවා. තව තියෙනවා අපිට මේවා මම දැනට අදට පාඩමට විතරක් හරියන විදිහට ගේන්නේ. මොකද මෙතන ගොඩාක් ඔයගොල්ලන්ට එක ආකාර වලින් දුන්නාම ඔයගොල්ලන්ට ඔළුවට ධාරණය කරගන්නත් බෑ. ඔයගොල්ලන්ට මේ පාඩම බෝරින් වෙනවා. එහෙම නොවෙන්න තමයි මම මේ යම් සීමාවක් ඇතුලේ
මේ අවශ්‍ය ටික විතරක් අද මන් ටිකක් ගෙනත් තියෙන්නේ. අපි මේට දිගින් දිගටම ඔයගොල්ලෝ මේක මාත් එක්ක රැඳිලා ඉන්නකොට මට පුළුවන් මේව එක්ස්පෑන්ඩ් කරලා තව ලස්සනට වාක්‍ය හදලා ගේන්න ඔයගලන්ට හොඳ දැනුමක් ඒවෙන් ලබා ගන්න පුළුවන්. එතකොට අපි දැන් බලමු FAIR fair කියන්නේ මොකක්ද කියලා. fair කියනවා අපි කීපයකට වර්ණවත් නෑ. දැන් ඔය අපි කෙනෙක්ගේ fair complexion කියන්නේ මොකක්ද? එයාට පැහැපත් සමක් තියෙනවා කියන එක. She has a fair complexion. එයාට තියෙනවා පැහැපත් සමක්. අපි තව FAIR fair කියන එකට කියනවා මේ සාධාරණ කියන වචනේ අපි කියනවා. අපිට කියන්න පුළුවන් it is not fair to treat him that way. එයාට ඔහුට ඒ විදිහට සලකන එක සාධාරණ නෑ. It is not fair to treat him that way කියලා අපිට කියන්න පුළුවන්. ඊළඟට තව fair එකක් තියෙනවා FARE fair. ඒක මොකක්ද අපි කියන්නේ? ඒකට කියන්නේ ගාස්තුව කියලා. දැන් bus fare කියලා ඒ වගේ කියන්න පුළුවන්. The bus fare is very high. bus fare එක very high ලොකු ගාණක් වෙන්නේ බස් ෆෙයා එක. එතකොට බස් ගාස්තුව කියන එක තමයි එතනින් වෙන්නේ. අපි තව උදාහරණයක් බලමු ඕඩර් කියන එක. ඕඩර් කියන්නේ අපි ඕඩර් කියනවා අපි පිළිවෙලකට කියන එකට. යම් දෙයක් පිළිවෙල කරන්න මේවයිත් ගොඩාක් තේරුම් තියෙනවා. මම කීපයක් විතරයි ඔයගලන්ට ගෙනත් තියෙන්නේ. අනිත් එක තව කියන අපි කෑමක් මොන හරි ඕඩර් කරනවට එහෙමත් කියන අපි මේ දෙකේ වෙනස බලමු. ඕඩර් same spelling same pronunciation is same but the meaning is different. අපි පළවෙනි එක බලමු වාක්‍ය arrange everything in order. හැම දෙයක්ම පිළිවෙලකට තියන්න arrange ලෑස්ති කරන්න. arrange everything in order. හැම දෙයක්ම පිළිවෙලකට ලෑස්ති කරන්න. තව එකක් කියන්න පුළුවන් order කියන එකට we want to order some food. අපිට කෑම order කරන්න ඕනේ. we want to order some food. ඊට පස්සේ අපි එතනින් තව අනිත් මේකට යන් patient කියන්නේ PATIENT. එතන නම් එකම ස්පෙලිං හැබැයි pronunciation එක එකයි, spelling same, pronunciation same, meaning is different. එතකොට අපි බලමු patient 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 කියන්නේ අසනීපයි ලෙඩා කියන එක. he is a patient. ඔහු ලෙඩෙක්. he is a patient. අනිත් patient කියන්නේ ඉවසනවා කියන එක. be patient until your turn comes. ඉවසන්න ඔයාගේ වාරය එනතුරු. එතකොට PATIENT එක patient කෙනෙක් කියන්නේ ලෙඩෙක් අසනීපකාරයෙක් කියන එක. අනිත් එක කියන්නේ same spelling, pronunciation is same, different meaning. be patient until your turn comes. ඉවසන්න ඔයාගේ වාරය එනකන්. ඉතින් මේ ටික තමයි අද මම මේ පාඩමෙන් ඔයගලන්ට දෙන්නේ. මම ටිකයි ගෙනාවේ මොකද ඕනවට වඩා ඔළුවට දැම්මාම ඇත්තටම කරගන්න අමාරු වෙයි ඔයගලන්ට. එපා වෙනවා පාඩම. ඒ නිසා මම දිගින් දිගටම මේ ඔයගලන්ට තව හොඳ lessons අරගෙන එන්නම්. ඔයගලන්ගේ මේ දැනුම හොඳට වැඩි වෙනවා මේ දිගින් දිගටම මේ පාඩම් වලින් ඉන්න ගියාම. ඉතින් ඒ නිසා මම ඔයගලගෙන් ආදරෙන් ඉල්ලනවා මාත් එක්ක දිගින් දිගටම රැඳී ඉන්න සහ මේව හොඳට ප්‍රැක්ටිස් කරන්න. ප්‍රැක්ටිස් කරාම අපිට ඊළඟ ලෙසන් එකට යන්න හරිම ලේසි. ඉතාමත්ම ඉක්මනින් ඔයගලන්ට ස්පෝකන් ඉංග්‍රීසි කරා ළඟා වෙන්න පුළුවන්. මම ඒක ඔයගලන්ට සහතික වෙනවා. ඉතින් අපි හැම දෙයක්ම in and out හොඳට දැනගත්තාම ඉංග්‍රීසි කියන එක එච්චරම අමාරු කාර්යයක් නෙවෙයි. හරිම ලේසියෙන් අපිට කරගන්න පුළුවන්. මම ඔයගලන්ට ඉස්සරහා පාඩම් වලින් එදිනෙදා අපි වාක්‍ය use කරන විදිහ ඒ ඔක්කොම important lessons මම ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මගේ channel එක subscribe කරලා මාත් එක්ක දිගටම රැඳී ඉන්න කියලා මම ආදරෙන් ඉල්ලා සිටිනවා. අදට අපි මෙතනින් නවතිමු. ඔයාලට සුබ දවසක්.